Hi guys, thumbnail එක දැකපු ගමන් දැනගෙන ඇති ඔයාලා මම අද මොන වීඩියෝ එකක්ද ගේන්නේ කියලා. ඔන්න ළඟම නෝම්බිත් එනවා ළමයි. ඉතින් ඒ නිසා මම නෝම්බි වලට ලෑස්ති වෙන වීඩියෝ එකක් තමයි අද ඔයාලත් එක්ක ෂෙයා කරගෙන තියෙන්නේ. Ramadan pre-preparation part 1 එක part 2 3 කියලා යන්න පුළුවන්. ඉතින් වීඩියෝ බලන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම like එකකුත් දාන්න වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම ලෑස්ති කරගන්න යන්නේ පපඩම් ටිකක්. මම ගෙදරම හදන්න හිතුවා මේ සැරේ පපඩම් මොකද කඩෙන් ගන්නව මම එච්චර ආස නැහැ කන්න ටිකක් hard වැඩි නිසා මම ඉතින් මේ සැරේ රුලන් වලින් පපඩම් හදාගන්න තමයි යන්නේ මේකේ රෙසිපි එකත් ඔයාලත් එක්ක ෂෙයා කරගන්නම් හරිම ලේසියි මුලින්ම භාජනයකට සාමාන්‍යයෙන් කප් එකක් මේ විදිහට අරගන්න ඕනේ කප් එකක් ඒකෙන් වතුර කෝප්ප 7ක් අරගන්න ඒ වගේම ඒ කප් එකෙන්ම රුලන් ඒ කප් එකකින් එකකුත් අරගන්න මෙච්චරයි අවශ්‍ය වෙන්නේ මුලින්ම වතුර ටික එකතු කරගෙන ඊට පස්සේ රුලන් ටික මේ විදිහට එකතු කරගන්නවා ඊට පස්සේ අපේ ස්ටව් එක ඔන් කරගන්න ඉතින් දැන් හොඳට මේ විදිහට දිය කරගන්න ඕනේ මුලින්ම මේ මිශ්‍රණය අඩුව ගින්දරින් තමයි හදා ගන්න ඕනේ අපේ පපඩම් මිශ්‍රණය ඉතින් මේකට මම අවශ්‍ය වෙන නිසා කරපිංචු ටිකකුත් කඩාගත්තා මේක නම් ඔප්ෂනල් අපේ ගෙදර කරපිංචු ගස් දෙක තුනක්ම තියෙනවා ඒනොට හැම එකෙම වගේ ලෙඩ හැදිලා මොකද අවුවටද දන්නේ ඉතින් අපේ මිශ්‍රණය හැදීගෙන තියෙන්නේ ඉතින් පේනවා ඇති ටික ටික මේක හොඳට තික් වෙනවා අඩු ගින්දර මේ විදිහට උයා ගන්න ඕනේ හැන්ද නිකන් මේ හැදිකාගෙනම ඉන්න ඕනේ මේක ඉක්මනටම සෙට් වෙන බලන නිසා විනාඩි 5ක්වත් යන්නේ අපේ මිශ්‍රණය හදා ගන්න පුළුවන් මම මේකට කරපිංචු ටිකක් එකතු කරගන්න තමයි හිතුවේ මොකද රස වැඩි කරගන්න මේක තමයි පදම පේනව නේද හොඳට තික් වෙලා අවිලා තියෙනවා ගොඩාක් තික් වෙන්නත් හොඳ නැහැ සාමාන්‍යයෙන් මේ විදිහට තික් වෙද්දි ඔයාලට හැන්දෙන් එහෙම උඩට දාලා බලද්දි තේරෙනවා පදම මේ විදිහට තියෙන්න ඕනේ දැන් ඒකට මම කරපිංච ඒ වගේම සූදුරු ටිකකුත් එකතු කරගන්නවා හරිම රසයි සූදුරු එකතු කරගත්තොත් පපඩම් වලට ඉතින් අනිවාර්යයෙන්ම මේ දෙක එකතු කරගත්තොත් රසයි ඔයාලා කැමති නැත්නම් එකතු කරගන්න අවශ්‍ය නැහැ ඒ වගේම ලුණු ටිකකුත් එකතු කරගන්න මේ මාවත් එකතු කරන්න නැතුවත් හදා ගන්න පුළුවන් නැත්නම් මොකද කෑලි මිරිස් විතරක් එකතු කරලා හදා ගන්නත් පුළුවන් මම කෑලි මිරිස් එකතු කරගත්තේ නැහැ මේ ඔක්කොම එකතු කරගත්තු නිසා දැන් මේක තමයි අපි මිශ්‍රණය හදාගෙන ඉවරයි දැන් අපේ පපඩම් ටික හදාගමු වේලගමු ඉතින් මේ දවස්වල හරිම අවුවනේ ඉතින් හොඳට වේලා ගන්න පුළුවන් හැම දෙයක්ම මම මේ විදිහට පොලිතින් කවර තමයි අරගත්තේ ඔයාලට සිලිකන් ෂීට් එකක් උනත් අරගන්න පුළුවන් මේකට ඉතින් මේ විදිහට ඔයාලට අවශ්‍ය හැඩවල් වලට මේ විදිහට දාලා සාමාන්‍යයෙන් මම මේ හැන්දින් එකක් වගේ තමයි එකතු කරගත්තේ මේ විදිහට ඝනකම වැඩි ඝනකමක් නැතුව තුනීවට මේ විදිහට එකතු කරගන්න ගොඩක් තුනී වෙන්නත් එපා ඒ වෙලාවට ඉක්මනටම කැඩෙන්න බලනවා ගලව ගන්න අමාරු වෙනවා වගේ ඉතින් මේ ගානට සාමාන්‍ය ප්‍රමාණය ඝනකමට මේ විදිහට තවර ගන්න ඕනේ හොඳ අවුවක් තියෙනවා නම් දවසෙන් දෙකකින් ඉක්මනටම වේලෙනවා මේක පේපර් එකක් වගේ ගලවලා ගන්න පුළුවන් හොඳට වේලුනහම නැත්නම් දවස් 3ක් විතර යනවා ඔයාලට අවුව නැත්නම් ෆෑන් එකේ වුණත් මේක වේලා ගන්න පුළුවන් ඉතින් මම මේ විදිහට බබාගේ net එක දාලා මේ විදිහට වහගත්ත මොකද කුණු හැම යන්නේ නැතුව තියෙන්නේ ඉතින් ඒක වේලගෙන ඉවර වෙලා හොඳ අවුව තියෙන හින්දා මම මේ බොටල්ස් ටිකත් හොදලා දාන්න යන්නේ ස්පයිසස් බොටල්ස් ටික මොකද ආයේ නෝමින් මැද වගේ මේවා නම් හොදන්න වෙලාවක් නැති වෙයි ඒ නිසා ඔක්කොම ලෑස්ති කරගන්නවා ලේසි එහෙම කරගත්තොත් මට මොකද මේ සැරේ බබත් ඉන්න නිසා නෝම්බි ඔක්කොම අල්ලන්න තමයි මම හිතාගෙන ඉන්නේ ඉතින් බබත් ඉන්න නිසා ටිකක් අමාරු වෙයි වැඩ ටික කරගන්න කල්තියා මම මේ ටික හැම දෙයක්ම හදාගෙන තියාගත්තොත් මට ලේසි පේනවනද අපි මේ හොල් ශ්‍රී ලංකාව කර ඇවිදිනවා ඉතින් මේ බොටල්ස් ටික ඔක්කොම දැන් මුලින්ම තියෙන ස්පයිසස් ඔක්කොම වෙනම භාජනයකට දාලා ඔක්කොම ටික ක්ලීන් කරලා ගන්න ඕන වොෂ් කරන්න නෝම්බි වලට කොච්චර බඩගින්න හිටියත් ඒවට මාර මාසයි නෝම්බි මාසෙ එනකොටත් හරිම එක්සයිටඩ් එක එන හින්දා ඒ මාසෙ එනකොටත් ඉතින් හැමෝටම මුස්ලිම් හැමෝම වගේ ඒ කාලේට හරිම ආසයි කලින් අවුරුද්දෙත් ගොඩාක් ආසාවෙන් ඔයාලා නෝම්බි vlogs එහෙම බලලා තිබ්බා. ඉතින් මේ සැරේත් ගොඩාක් ඉන්ටරෙස්ටිං vlogs එහෙම ගේන්නේ අයිඩියා කරගෙන ඉන්නවා. මේ හැම දෙයක්ම මම අපි කරගන්නේ නෝම්බි කාලේට ගොඩාක්ම ඉතින් ආගමික කටයුතු වල තමයි යෙදෙන්නේ. ඉතින් ඒ වෙලාවට මේ උයා හැම වෙලේම කුස්සියට වෙලාම ඉන්න බෑ. ඒ වගේම බබාලත් එක්ක කොහොමත් ඒ දේවල් කරගන්න බෑ. ඉතින් කල්තියාම හැම දෙයක්ම ප්ලෑන් කරලා ලේසි වෙන විදිහට ලෑස්ති කරගන්න එක තමයි මම මේ කරන්නේ. මට ගොඩක් බිසි වෙනවා නෝම්බි කාලේට මොකද
වැඩ ටික කරගන්නත් ඕනේ, නෝම්බි අරින්න කැම හදන්න ඕනේ. මේ හැම දෙයක්ම තියෙනවා. ඒ වගේම මගේ බිස්නස් වැඩෙත් අතරින්න බෑ නෝම්බි කියලා. ඒ කියන්නේ නෝම්බි අල්ලගෙන ඉන්නවා කියලා. ඉතින් ඒ දේවල් කරන්නත් ඕනේ. ඒ නිසා හැම දෙයක්ම ප්ලෑන් කරලා කරගන්න තමයි මේ සැරෙන්ම ලොකු try එකක් දෙන්නේ. ඒ වගේම බබාවත් බලා ගන්න ඕනේ. එයාටත් කිසිම අඩුපාඩුවක් නැතුව හැම දෙයක්ම කරන්න ඕන නිසා තමයි ගොඩක්ම ප්ලෑන් කරලා මේවා කරගන්නේ. ඉතින් පේනවා නේද බොටල්ස් ටිකවත් හොදන්න දෙන්න එයාත් ඇවිල්ලා හොඳට වතුර සෙල්ලම් කරලා තව සෙල්ලම් කරන්න ඕනේ කියලා අඬනවා මේ බලන්නකෝ. Why are you crying, darling? What do you want? What do you want? What do you want? පේනව නේද අඬන විදිහ? ගිය සැරේ නම් ගිය අවුරුද්දේ නම් හරිම ලේසියෙන් හැම දෙයක්ම කරගත්තා. ඊට කලින් අවුරුද්දේම මාරම ලේසි බබාත් නෑ හිටියේ නෑ. ඉතින් හැම දෙයක්ම හිතන වෙලාවට කරගන්නවා. දැන් එහෙම නෙමෙයි. බබා නිදි අතරේ බබා මහරි වැඩක් කරනකොට තමයි මේ හැම දෙයක්ම කරගන්නේ. රෙස්ට් එකේ ඉඳලා නෙමෙයි මේවා කරගන්නේ. ඉතින් ගොඩක් අමාරුයි. ඒ නිසා තමයි වීඩියෝස් එහෙම ගේන්නේ. ඒනට ඔයාලා ආසාවෙන් බලාගෙන ඉන්න නිසා තමයි කොච්චර අමාරුකම් තිබ්බත් ඔයාලට මේ වීඩියෝස් ගේන්නේ. දැන් මම හදාගන්න යන්නේ හොඳ මසාලා එකක්. ඉතින් මේක හරිම ලේසි හදාගන්න. ඒකට අවශ්‍ය වෙනවා සූදුරු ටිකක් වැඩියෙන් එකතු කරගන්න. කුරුඳු පොතු, එනසහල්, කොත්තමල්ලිත් වැඩියෙන් ටිකක් එකතු කරගන්න. ගොඩක්ම එකතු කරගන්න ඕනේ කොත්තමල්ලි, ගම්මිරිස් ඇට. මේ ප්‍රමාණවල එකතු කරගන්න වලට පේනවා ඇති කොච්චරක් වගේ එකතු කරගන්න කියලා. මාදුරු, ඒ වගේම කරාමුණට එකතු කරගන්නවා. මේ තියෙන්නේ කැකුළු හාල් ටිකක් එකතු කරගන්නවා. ඩෙසිකේටඩ් ටිකක් එකතු කරගන්නවා. මේකට ඔයාලට පොල් එකතු කරගන්නත් පුළුවන්. හොඳට බැදපු මේකට දාලා බැද ගන්නත් පුළුවන්. ඒ වගේම මේකට වියලි මිරිස් 6ක් 7ක් විතර එකතු කරගන්න. මේ ඔක්කොම හොඳට අඩු ගින්දරෙන් මේක බැද ගන්න ඕනේ. මේක හදලා ආලා try කරලා බලන්න. chicken, mutton, ඒ වගේම beef ඒ වගේ හොඳ thick එකට gravy එහෙම හදා ගන්න ඕන. රසට හදා ගන්න ඕන. මේ මසාලා එකෙන් දෙහෙන්දක් විතර එකතු කරගත්තොත් ගොඩක් රසට ඔයාලට curry එක හදා ගන්න පුළුවන්. ගම් කුකුල් මස් එහෙම හදනවා නම් මේක ගොඩක් රසයි. ඉතින් මේ විදිහට හදලා ඔයාලා තියාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් හොඳට බැද ගන්න ඕනේ. සාමාන්‍ය මේ කලයක එනකම් බැද ගන්න ඕනේ. ඒ වෙලාවට මොනවත් වෙන්නේ නැහැ. ඩෙසිකේටඩ් එකතු කරගත්තොත් ටිකක් දවස් තියාගන්න පුළුවන්. පොල් එකතු කරගන්නවට වැඩිය ඩෙසිකේටඩ් තියෙනවා නම් එකතු කරගන්න හොඳට බැද ගන්න ඕනේ. දැන් ඒකත් ලෑස්ති එක හොඳට කුඩු කරලා ගන්න ඕනේ. ඒ අතරේ මම හදාගන්න යන්නේ chocolate milkshake powder එකක්. මේකට කොකෝ powder එකතු කරගත්තා. ඒ වගේම මේකට Nescafe පැකට් දෙකක් එකතු කරගන්නවා. මේක 3-in-1 Nescafe පැකට් එකක්. මේකේ milk ඒ වගේම sugar Nescafe තමයි තියෙන්නේ. මේකට corn flour තේ හැන්දකුත් එකතු කරගන්නවා. මම 3-in-1 Nescafe ගත්ත නිසා මේකට sugar ඒ වගේම milk powder එකතු කරගත්තේ නැහැ. ඔයාලා Nescafe එක විතරක් ගන්නවා නම් මේකට සීනි ඒ වගේම කිරි පිටි එකතු කරගන්න ඕනේ. දැන් මේ ඔක්කොම හොඳට mix කරලා මේ විදිහට කන්ටේනර් එකකට දාලා මම මේක තියාගන්නවා. නෝම්බි කාලට ගොඩාක් ඕන වෙනවා බීම ಜಾති. මොකද වතුර තිබහා වැඩි මේ දවස්වල අවුවත් තියෙනවා මේ දවස්වල. ඉතින් ගොඩක් අමාරු වෙයි. ඒ නිසා හැම දෙයක්ම බීම ಜಾති හැම ගොඩක් ලෑස්ති කරලා තියාගන්න ඕනේ. දැන් බෝතල් ටික ඔක්කොම හොඳට වේලිලා තියෙන්නේ. දැන් ඔක්කොම ටික මම ලෑස්ති කරගන්නවා. මේ ඔක්කොම එක දවසේ කරපු වැඩ. ඒ වගේම මගේ කිචන් එකේ ගෑස් එක තියලා තියෙන තැන ලස්සනට හදාගත්ත රෑම. ඉතින් ඒකේ වීඩියෝස් part 2 එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ගොඩක් ලස්සනට ආව අඩු බජට් එකෙන්. ඉතින් ඒකේ ඔයාලට වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් තව රෙසිපීස් ගේන්න තියෙනවා. garlic powder, mayonnaise ඒ හැම දෙයකම රෙසිපීස් ඔයාලත් එක්ක share කරගන්නම්. අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම subscribe කරපු අය බලන්න හරියට subscribe වෙලාද කියලා. මොකද මේ දවස් ටිකේ වීඩියෝස් දාන්න නැති නිසා ගොඩක් අයගේ subscribe එක off වෙලා තියෙනවා කියලා complaint ආවා. ඉතින් අනිවාර්යයෙන්ම බලන්න. ඒක හදාගත්තොත් තමයි ඔයාලට channel එකේ මම දාන හැම වීඩියෝ එකක්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ සැරේ නෝම්බි වලටත් ගොඩක් අලුත් රෙසිපීස් තමයි ඔයාලත් එක්ක share කරගන්න යන්නේ. හරිම ලේසියෙන් හදාගන්න රෙසිපීස්. ඉතින් හැම දෙයක්ම ඔයාලට බලන්න පුළුවන් මගේ channel එකේ. මේ දවස්වල ළඟ ගොඩාක් වීඩියෝස් දානවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එකත් එක්ක බැඳලා ඉන්න. එහෙමනම් හැමෝම පරිස්සමින් ඉන්න. මම ගිහින් ඉක්මනින්ම එන්නම්. bye bye.